සුබ දවසක් කියලා පිළිගන්න ඔයගොල්ලෝ හැමදෙනාම අපේ YouTube channel එකට ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ HTML tutorial එකේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්නේ අපි මේ දවස් 3ක් තිස්සේ නැත්නම් වීඩියෝස් 3කින් කතා කරා paragraph එක ලියන හැටි. ඒ වගේම center tag එක ගැන, attribute ගැන, HTML ගැන කතා කරා. අපි කොහොමද මේ අපි ලියන paragraph එකේ නැත්නම් අපි text එකක් ලියනවා නම් ඒ text එකේ line break එකක් තියන්නේ කියලා. අපි line break tag එක ගැන එහෙම නැත්නම් BR tag එක ගැන අද අපි වීඩියෝ එකකින් කතා කරමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මම මේ වගේ ටෙක්ස්ට් එකක් මේකේ ලියලා තියෙනවා. මම ලිව්වා අපි කලින් වීඩියෝ වල කතා කරා head tag එක ගැන, title එක ගැන කතා කරා, ඔයගේ body tag එක ගැන කතා කරා. අපි දන්නවා දැන් මේ body tag එක ඇතුලේ ලියන දේවල් තමයි අපේ වෙබ්සයිට් එකේ display වෙන්නේ කියලා. මීට කලින් මේ වීඩියෝස් මේ අපි කරන දේවල් නිකන් මඤ්ඤම් වගේ තියෙනවා. දැන් තේරෙන්නේ නැහැ වගේ නම් ඔයගොල්ලෝ කලින් වීඩියෝස් ටික බලන්න. මේ වීඩියෝස් බලාගෙන ඉන්න. එතකොට අපිට මේ ඉතින් ඉඳන් කරගෙන යන්න පුළුවන්. දැන් අපි ටෙක්ස්ට් එකක් ලියලා තියෙන්නේ. අපි මේ control s දීලා save කරලා control s දීලා save කරලා අපේ web page එකට ගිහලා ඒක refresh කරලා අපි කලින් මම හිතන්නේ පළවෙනි වීඩියෝ එකේ හරි දෙවෙනි වීඩියෝ එකේ හරි දෙවෙනි වීඩියෝ එක අපි කතා කරා මේ text මේ body tag එකේ අපි ලියන දේවල් තමයි මේ web page එක අපේ display වෙන්නේ කියලා. ඒ වගේම තමයි මේ අපි කොයි විදිහට ලිව්වත් ඒ කියන්නේ එක දිගට ලියාගෙන ගියත් එහෙම නැත්නම් මේ වගේ ඕලක් යට රූලක් කරලා ලිව්වත් එහෙම නැත්නම් රූල් දෙකක් කරලා අපි ලිව්වත් අපි එතන tag එකක් දාන්න නැතුව නිකන් අපි type කරොත් web page එකේ දන්නේ එයා ඒක දන්නේ එයා සම්ම ඒ ටික එළියට display කරනවා. අපි paragraph එක ලියන්නේ කොහොමද කියලා කලින් දෙවෙනි වීඩියෝ එකේ කතා කරා. මේ tag එක දාලා අන්න එතකොට අපිට පුළුවන් ඡේද වෙන්න කියලා ලියන්න. ඉතින් අද අපි line break එකක් තියන්නේ කොහොමද කියලා බලමු. BR tag එක තමයි line break එකක් තියන්න අපිට උපයෝගී කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ tag එක open කරගන්න කොහොමද? මේ tag එක open කරා. අපි මෙතනින් අපේ tag එක close කරමු. body නෙමෙයි BR. ඊට අපි save කරලා බලමු. refresh කරා. අපිට ඕන තැනින් යා line break එකක් තිබ්බා. ඊට පස්සේ දැන් යා ඒක අපි අනදුන්නේ මෙන්න මේ ටික විතරයි ලියන්න ඕන. ඒ පේලේ තියෙන ඕන ඉතුරු ටික ඔක්කොම අනිත් ඒ කියලා තියෙනවා. ඉතින් අපි මේ විදිහට මේක එක තනි රූල් එක display කරන්න කියලා කිව්වා. මේ විදිහට යා අපි මේකටත් දීලා බලමු. අපි ඒක මෙතනින් control S දී save කරා. පස්සේ දැන් ඔයාලට පේනවා මෙතන අපි ලියලා මේක එක රූල් එකක් අනිත් එක තව රූල් එකක් ලිව්වේ. නමුත් අපි මෙතන ඩිස්ප්ලේ වෙලා තියෙන්නේ ඒ වාක්‍යම තනි රූල් එක නේද? කියන්නේ අපි මෙතන line break එකක් දැම්මේ මේ වාක්‍ය දෙකට. ඒතකොට ඒක තනි වාක්‍යයක් විතර පෙන්නුවා. අපි දැන් කලින් line break එකක් දැම්මා. මොන රූල් එකක් ඈරියා රූල් එක දාලා ඉතුරු එක display කරා. අපි මෙතනින් BR tag එක දාලා
ආපහු ඉතින් පර්ස් කරලා මෙයා මේකත් රූලක් කරලා මේක ඩිස්ප්ලේ කරලා අනිත් එක ඊළඟ රූලේ ඩිස්ප්ලේ කරනවා. ඉතින් ඕක තමයි BR ටැගින් කරන්න පුළුවන්. අපිට රූල් දෙකක් කරන්න ඕන. BR දෙපාරක් එක ළඟ ටයිප් කරලා බලමු. අපි අතර දැන් මේක එක රූලයි තියෙන්නේ. රූල් දෙකක් කරන්න බලමු. BR ටැග් එක අපි control S කියලා සේව් කරා. දැන් අපි රීෆ්‍රෙෂ් කරලා බලමු. අපි BR ටැග් එක දෙපාරක් ගහුවොත් රූල් දෙකක් එයා අයින් රූල් දෙකක් අතහැරලා තමයි ඊළඟ ඩිස්ප්ලේ. අපි තුන් පාරක් ගහුවොත් control S කියලා සේව් කරා. sorry එතන මේ දාන්න ඕනේ. ඒක copy paste කරලා මෙතන දාමු. control S කියලා සේව් කරමු. දැන් රිෆ්‍රෙෂ් කරලා බලමු. රූල් තුනක් යයි. එතකොට අපේ රූලක් අයින් ඇරලා යම ඩිස්ප්ලේ කරන්න ඕන නම් රූල් යම් ගානක් ඇරලා ඩිස්ප්ලේ කරන්න ඕන නම් අපි BR ටැග් එක තමයි පාවිච්චි කරන්නේ. එක රූලක් නම් BR ටැග් එක පාවිච්චි කරනවා. රූල් දෙකක් නම් BR ටැග් එක දෙපාරක් පාවිච්චි කරනවා. රූල් තුනක් නම් තුන් පාරක්. ඒ වගේ අපිට BR ටැග් එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය රූල් ගන්න මොගාරා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද වීඩියෝ කොච්චරයි වැඩි දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි ඊළඟට කොහොමද වෙබ් පේජ් එකේ ඉරක් ඇඳගන්නේ, තිරස් රේඛාවක් ඇඳගන්න කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. HR ටැග් එක ගැන. එහෙනම් අද වීඩියෝ එක බලන්න බොහොම ස්තුතියි. ඔයගොල්ලෝ මොනවද ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඔයගොල්ලන්ට දන්න දෙයක් තියෙනවා නම් එලික් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම මම රිප්ලයි කරනවා. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්න නැත්නම් දැන් subscribe කරන්න. යට තියෙන bell icon එක click කරන්න, like කරන්න, share කරන්න. නොදැන යනකොට දැනගන්න. ඒ වගේම ඔයගොල්ලෝ මේ වීඩියෝ සීරීස් එකෙන් බැලුවට පස්සේ ඔයගලන්ට පුළුවන් වෙබ්සයිට් එකක් ඔයගලම කියලා නිර්මාණය කරන්න HTML දැනගන්න පුළුවන්. ඉගෙන පුළුවන්. ඊළඟට මම CSS ගැන වීඩියෝ ටියුටෝරියල් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. එනවලුනේ ඔයගලන්ට සුබ දවසක්.